දන්නවද? මේක අපි එක්කෙනෙක්ට විතරක් අයිති දෙයක් නෙමෙයි. මේක අපි හැමෝටම අයිති දෙයක්. ඒ නිසානේ ඔක්තෝබර් පළවෙනිදා කියලා දිනයක් වෙන් කරලා තියෙන්නේ. ඔක්තෝබර් පළවෙනිදා අපේ දවස. අපුඩිය තාලට. අහ. ඔක්තෝබර් පළවෙනිදා ලෝකයේම දරුවන් ලෝක ළමා දිනය සමරන දවසේ මගුරුමස්විල ආදර්ශ කනිෂ්ඨ විද්‍යාලයේ ලස්සන වැඩක්. ළමා දිනයේ මගුරුමස්විල ලස්සන. මගුරුමස්විල ආදර්ශ කනිෂ්ඨ විද්‍යාලයේ සිසු දරුවන්ගේ එකමුතුවෙන් මගුරුමස්විල අවට වීදි පුරා අලංකාර වීදි සංදර්ශනයක්. ලෝකයේම ළමා දිනය වෙනුවෙන් දිනයක් වෙන් කරලා තියෙන අවස්ථාවේදී මගුරුමස්විල ඉස්කෝලේ අපිත් ඒ දිනය අපේ ළමයි වෙනුවෙන් අපි වෙන් කරලා තියෙනවා. ඒ වෙනුවෙන් මගුරුමස්විල ඉස්කෝලේ ළමයි ඔක්කොටම අපි අවස්ථාවක් හදා දීලා තියෙනවා. ඉතාමත්ම හොඳින් ඒ දවස වින්දනාත්මකව ගත කරන්න නැටුම්, ගැයුම්, වැයුම් සියලුම දේවල් එක්ක ඒ වගේම අපේ දක්ෂතාවයන්, ළමයින්ගේ දක්ෂතාවයන් මහ ජනතාවට ප්‍රදර්ශනය කිරීමේ අවස්ථාවන් සමගින්. ඉතින් අපි ඒකට අපිත් එක්ක එකට එකතු වෙන්න කියලා අපි සියලුම දෙමාපියන්ට ආරාධනා කරනවා. පපරේ ඩාන්ස් විදි නාට්‍ය සමග තවත් අලංකාර ප්‍රාසංගික අංග රැසකින් සමන්විත ළමා දිනයේ මගුරුමස්විල ලස්සන. ළමා දිනයේ මගුරුමස්විල ලස්සන බලන්න උදේ 8:30 සිට මගුරුමස්විල මාකලන්දාව මීගහතැන්න පැලවත්ත ඔබ සැමට ආරාධනා.